ඔබ අපි හැමෝම අහලා ඇති මේ ගීතය. බුදු පුතෙක් වෙලා අම්මගේ ආදරේ නැතිව පන්සලේ හැදිලා වැටුණු ඒ කාලේ ගැන, ගිහි ජීවිතයේදී කරපු කියපු දේවල් පන්සලේදී කරන්න බැරි හැටි ගැන කියන පුංචි හාමුදුරු නමකගේ කතාවක්. ඒත් හතර වර්ගයේම සසරින් එතෙර කරලා අම්මා ළඟට එන්න හදද්දී අම්මා මේ ලෝකේ දාලා සසරින් එතෙරට ගිහින්. ඒ සින්දුව අපි හැමෝම දන්නවා. ගීතයකින් ඒ ගැන කියවුනත් හැබැයි ලෝකෙදිත් මේ වගේ සිද්ධි සිද්ධ වෙනවා කියලා පහුගිය දවසක අපිට දැනගන්න ලැබුණේ අන්තර්ජාලයේ හුවමාරු වෙන ඡායාරූප කිහිපයක් එක්ක. ඒ ඡායාරූපවල තිබුණේ පන්සලේ සිවුරු දරාගෙන හිටියත් Taman මේ ලෝකෙට බිහි කරපු අම්මා හැමෝගෙන්ම සමු අරන් යන දවසේ ඇයගේ තනි රකින්න බුද්ධ පුත්‍රයෙක් ගැන කතාවක්. හරිම සංවේදී අවස්ථාවක් වුණු මේ සිද්ධියේ ඡායාරූප තමයි මේ. දිනපතා අලුත්ම පුවත් දැන ගැනීමට පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුව එබුවොත් අලුත් වීඩියෝ දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්.